ඉහත සඳහන් ප්‍රතිපත්තිමය කරුණු සඳහා වන එකඟතාවයට අනුව 2005 ජනාධිපතිවරණයේ ජනාධිපති අපේක්ෂක මහින්ද රාජපක්ෂ මහත්තයාට සහාය පළ කිරීමටත් මහින්ද රාජපක්ෂ මහතාගේ ජයග්‍රහණය සඳහා සිය පක්ෂයේ උපරිම ශක්තියෙන් කටයුතු කිරීමටත් ජනතා විමුක්ති පෙරමුණ එකඟ වෙයි. මේ 13න් එකඟ වෙච්ච එකම කරුණ ජනාධිපතිවරණයේ එතුමා ජයග්‍රහණය කරන්න අපි බැඳෙනවා කියලා. ඉතුරු 12ටම බැඳුනේ එතුමා. හැබැයි අපි බැඳිච්ච කරුණ ජනාධිපතිවරණයේදී අපි ඕනෑවටත් වඩා හොඳින් ඉටු කරලා තමයි අද අපි මේ කතා කරන්නේ. ඒ ගිවිසුමේ අපේ කොටස අපි ඉටු කරලා ඉවරයි. අපේ ගිවිසුම අපි ඉටු කරලා ඉවරයි ඒකේ. මොකද්ද වෙලා තිබුණේ ජනාධිපතිවරණයේදී? කවුද හිටියේ ගොඩාක් ඇමතිවරු? ගරු නියෝජ්‍ය කතානායකතුමා රට හිටියේ. මම දන්නවා එක්සත් ජාතීන්ගේ සංවිධානය හරි මොකක් හරි සංවිධානයක රැස්වීමක් තිබ්බා ඇමරිකාවේ. ඔය ඇමරිකාවේ රැස්වීමට පවිත්‍රා දේවි වන්නිආරච්චි ඇමතිතුමිය, මහින්ද අමරවීර මැතිතුමා, මේ ආදී පිරිසක්. ඔබතුමත් ගියාද මන්ද සරත් ඇමතිතුමා? ආ. එහෙම කට්ටිය ගිහිල්ලා හිටියේ. මේ ජනාධිපතිවරණේ ඡන්ද ප්‍රකාශ කර.